ඇත්තම ගත්තොත් අපි දකිනවා මේ උපලාස් සභා ඡන්දේ වාර්තා කීපයක් තියන්නේ යන්නේ වාර්තා කීපයක් තියකලා බලනවා පළවෙනි එක තමයි ලංකාවේ වැඩිපුරම රාජ්‍ය බලය යොදවපු ඡන්දේ බවට පත් වෙන යන්නේ මේ උපලාස් සභා ඡන්දේ දැන් එකක් තමයි මේක තනි පළාතක් දිස්ත්‍රික්ක දෙකයි එතකොට එහෙම තත්ත්වයක් තියෙද්දිත් ලංකාවේ මෙතෙක් පල් ප්‍රදිච්ච ඡන්ද වලින් වැඩිම ප්‍රමාණයක් රාජ්‍ය බලය පාවිච්චි කරපු රජයේ සම්පත් යොදාගත්තු නීති නොසලකා වැඩ කරපු ඡන්දේ බවට මරක්කම් වැඩි වෙච්ච ඡන්දේ බවට මේ පළාත් සභා ඡන්දේ පත් වෙනවා කියන එකයි තමයි පැහැදිලි නිසා වාර්තාවක් තියෙන මේ පළාත් සභා ඡන්දේ වැඩිපුරම රාජ්‍ය බලය පාවිච්චි කරගත්තු ඡන්දේ හැටියට. ඊළඟ අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම මේ ඡන්දේ අපි හිතමු තවත් වාර්තාවක් තියයි කියලා. මොකද ඊට පැහැදිලි දැනට අපට දැනෙන තොරතුරු අනුව ආණ්ඩුව කොතරම් නීතිරෝධී වැඩ කරත් කොතරම් රාජ්‍ය බලය පාවිච්චි කළත් කොතරම් මට්ටමකින් මැතිවරණයේදී ජනමනස විකෘති කරගන්න ඡන්ද කොල්ල කරන උත්සාහ කරමින් හිටියත් ආණ්ඩුවට මේ පළාත් සභාවේ බහුතර බලයක් ලබා ගන්න නොලැබෙයි කියන විශ්වාසයක් අපට තියෙනවා. ඒ නිසා මේ පළාත් සභාව තුළ තනියම ශක්තිමත් ආණ්ඩුවක් පිටව ගන්න බැරි වෙන තත්ත්වයක් නිර්මාණය වීම ඉඩ කඩ තියෙනවා. ඒ නිසාම අනිවාර්යයෙන්ම මේකෙදී ආණ්ඩුවක් පිටව ගැනීමේදී සන්ධානයේ ලොකු අර්බුදයකට යනවා. ඒ වගේම අපි විශ්වාස කරනවා මේ ඡන්දේදී ජනතා විමුක්ති පෙරමුණට සැලකිය යුතු ආසන සංඛ්‍යාවක් ජනසංඛ්‍යාවක් ලැබෙනවා. ඒ නිසා ඉතා පැහැදිලි ආණ්ඩුව මොකක් කරත් ඡන්දේ ප්‍රතිඵල කියනකොට ආණ්ඩුවේ ඡන්ද විශාල වශයෙන් අඩු වෙනක ආණ්ඩුවේ මන්ත්‍රී දුර අඩු වෙනවා. අඩු වෙලා ජනතා විමුක්ති පෙරමුණේ ඡන්ද සංඛ්‍යාව සහ මන්ත්‍රී සංඛ්‍යාව අනිවාර්යෙන් වැඩි වෙනවා. ඒ தත්ත්වය තුළ මේ පළාත් සභාව හසුරුවන බලය දීර්ඝ බලය බලපෑම් කිරීමේ හැකියාව ජනතා විමුක්ති පෙරමුණට එනවා කියන විශ්වාසය අපට තියෙනවා. ඒ පැත්තෙන් ගත්තවත් මෙතෙක් කල මේ පළාත් සභාව නැති තුල නැති ඒ විශේෂ தත්ත්වය මේ පළාත් සභාව තුළ නිර්මාණය වීමේ ඉඩකඩ විශාල වශයෙන් තියෙනවා. ඊළඟ කොටම ඒකත් එක්කම මේ පළාත් සභාව තවත් වාර්තාවක් තියෙන එක තමයි ජනාධිපතිවරයා පරදින පළාත් සභාව. මොකද ඇඟට ගත්තොත් මේ පළාත් සභාවේ මේ මොහොත වෙනකොට මේ පළාත් සභාව අපේක්ෂක කණ්ඩායම පැත්තකට ගිහිල්ලා ඡන්ද කරන ජනාධිපතිතුමා. ජනාධිපති ඡන්දයක් වගේම තමයි. බදුල්ලට ගිහිල්ලා බැලුවොත් මොනරංගල ගිහිල්ලා බැලුවොත් එහෙම මුළු ඡන්ද ව්‍යාපාරයම පෙරමුණේ ඉන්නේ ජනාධිපතිවරයා. එතකොට පෙරමුණේ ඉන්න විතරක් නෙවෙයි මුළු ඡන්ද ව්‍යාපාරයම මැතිවරණ නීති කඩ කිරීමේ පෙරමුණේ ඉන්නෙත් ජනාධිපතිවරයා. ඒ නිසා ජනාධිපතිවරයා පෙරමුණ අරගෙන මැතිවරණ නීති කඩමින් රජයේ මුදල් සහ රජයේ සම්පත් පාවිච්චි කර ගනිමින් දැන් ඥාති පුතාගේ ඡන්ද වෙනුවෙන් වැඩ කරමින් ඉන්නවා. එතකොට ජනාධිපතිවරණයකට වැඩ කරන ආකාරයෙන් තමයි ජනාධිපතිතුමා දැන් මේ පළාත් සභා ඡන්දෙට වැඩ කරන්නේ. ඒතකොට ඒ එහෙම වැඩ කරලා පස්සෙත් මේ පළාත් සභා ඡන්දේ ආණ්ඩුවට බහුතරය බලය අහිමි වෙලා ආණ්ඩුව පිටවන්න බැරුණාට පස්සේ ආණ්ඩුවේ ඡන්ද අඩු වුණාම ආණ්ඩුවේ මන්ත්‍රීකම් අඩු වුණාම ආණ්ඩුව පරදිනවා. පරදුනාට පස්සේ ඒක කියන්නේ ජනාධිපතිවරයාගේ පරාජය පරිණමයක පත් වෙනවා. ඒ නිසා ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මහත්තයා ජනාධිපතිවරණ ඉල්ලන්න කලින් තමන්ගේ පරාජයේ පළවෙනි පියවර තියන්න යන්නේ මේ පළාත් සභා ඡන්දෙන්. ඒ නිසා අපි හිතනවා මේ ප්‍රතිඵලය හොඳ එකක් වේ රටට කියලා. ඉතින් දැන් ප්‍රශ්න තියෙන මෙන්න මේ. දැන් ආණ්ඩුවේ ඇමතිවරු ඔය දොඩෝන ඇමති කුටියක් එනවා ඒගොල්ලෝ ඇමතිස්සේම පහුගිය කාලේ වහසි බස් දෙඩෙව්වා වම්පුර ගැව්වා ඌ අපි දිනනවා කියලා. වෙන මොකක්වත් කිව්වේ නැහැ. දිනන්නේ කොහොමද කියලා කිව්වෙත් නැහැ. ඌ අනිවාර්යෙන් දිනනවා කියලා කිව්වා. නමුත් අපි දකින දේ තමයි ඌ ආණ්ඩුවට දිනන්න අමාරුයි. ඒක ලේසි ප්‍රශ්නයක් නෙවෙයි. එතකොට ආණ්ඩුවට ඌව පළාත දිනන්න ලේසි නම් අනිවාර්යෙන් දිනනවා නම් අපි අහන ප්‍රශ්නමයි එහෙම දිනනවා නම් ඒ සඳහා ජනතාවගේ සහයෝගය තියෙනවා නම් ඌව පළාතේ ආණ්ඩුව ඌව පළාත තුල පහුගිය කාලේ වැඩ කටයුතු කරලා ජනතාවගේ ප්‍රශ්න විසඳලා ජනතාවගේ සහයෝගය තියෙනවා නම් මේ විදිහට මේ පරිමාණයෙන් නීති විරෝධී වැඩ ගන්න ආණ්ඩුවට උණු වෙන්නේ නැහැ. එතකොට ඌව පළාතේ ජනතාව ආණ්ඩුව වෙනුවෙන් කැන්වසින් ගන්න ඉන්නවා නම් ඒතර ආණ්ඩුවට ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ ඉන්න අර උපාධාරණ ටික මේ අරගෙන යන්න ඕනේ නැහැ කැන්වසින් ගන්න. දැන් අපි ගත්තොත් ලංකාවේ සෑම රාජ්‍ය ආයතනයකම සමහරුම බලහත්කාරයෙන් සමහරුම විවිධ බලපෑම් කරලා ඒ අරගෙන ගිහිල්ලා තියෙනවා. නොගිය ආයතනයක් මොකක්වත් නැහැ. එතකොට එහෙම අරගෙන ගිහිල්ලා ඒව යොදවන්න සිද්ධ වෙලා තියෙන්නේ ඒ පළාතේ ජනතාව ආණ්ඩුවට උදව් කරන්නේ නැති නිසා. ඊළඟට ආණ්ඩුවට ජනතාවගේ හොඳ සහයෝගයක් තියෙනවා නම් ආණ්ඩුවට බඩු බෙදන්න සිද්ධ වෙන්නේ නැහැ. බඩු බෙදන්න ඕනේ නැහැ. අල්ලස් දෙන්න ඕනේ නැහැ. අද ආණ්ඩුව ගත්තොත් එහෙම අල්ලස් දීම තියෙන කොහෙද? සිල්රිදි කෑල්ලේ සිට නියෝජ්‍ය ඇමතිකම් දක්වා සියලුම දේවල් දීලා තියෙන අල්ලස් හැටියට. සිල්රිදි බෙදුව පහුගිය දවස්වල ඡන්ද අල්ලස් හැටියට ජනාධිපතිවරයා නියෝජ්‍ය ඇමතිකම් දෙකක් දුන්න පහුගිය දවස්වල ඒත් වතුකරේ ඡන්ද ගැනීමේ අල්ලස් හැටියට. ඒ සමයේ ඔක්කොම අල්ලස් දෙන්න. එහෙම අල්ලස් දෙන්න ඕනේ නැහැ. මේ ජනතාව සහයෝගය දෙනවා.
අනිත් පැත්තෙන් ගත්තම ජනතා සහයෝගයේ තියෙනවා නම් අපේක්ෂකයන්ට ජනාධිපතිවරයා දැන් අර සාමාන්‍ය සිංහාසනයෙන් බැහැලා ඒ අන්දි හන්දි ගානේ රස්ති අඩු වෙන්න ඕනේ නැහැ. දැන් මේක කාලය ගත්තොත් එන්නේ ජනාධිපතිතුමා ඉන්නේ මේ ඌව පළාතේ පදිංචිලා ඉන්නේ. අවුරුදු පහක් ඌව දැක්ක නැති, බදුල්ලට ගියපු නැති, මොණරාගල ගියපු නැති ජනාධිපතිවරයාට දැන් සිද්ධලා තිනෝ බදුල්ලේ පදිංචි වෙන මොණරාගල පදිංචි වෙන. ඉතින් එහෙම පදිංචි වෙලා අර පොඩි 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 දේවල් පව කරන් ඉන්නේ සිද්ධලා තින්නේ මොකද ජනතාවගේ සහයෝගය ඒගොල්ලන්ට නැති නිසා. සා ඉතා පැහැදිලි මේ මේ මැතිවරණයේදී ආණ්ඩුවේ අය මොන පම්පෝරේ ගැහුවත් ආණ්ඩුවේ ඡන්ද අඩු වෙන එක, മന്ത്രിතුරු අඩු වෙන එක, ආණ්ඩුවේ පරාජයක්, බරපතල පරාජයක් මේකෙන් සම්පූර්ණ වෙන එක වළක්වන්න පුළුවන් කමක් නැහැ. දැන් මැතිවරණයේදී කැඩීමේ අලුත් ප්‍රවණතාවයක් ඇවිත් තියෙනවා. ඒ තමයි ජනාධිපතිවරයා මූලික වී මැතිවරණයේදී කැඩීම. එවැනි තත්ත්වයක් තුල පොලිසියට කරන්න පුළුවන් කිසිවක් නැහැ. ජනාධිපති වෙන උත්සවයක් කිව්ව ගමන්ම ජනාධිපති පොලිසියට උඩින් නිසා ඒගොල්ලන්ට මොකුත් කරන්න පුළුවන් කමක් නැහැ. දැන් පහුගිය කාලේ ගත්තොත් එහෙම ජනාධිපතිවරයා හරියට මැතිවරණ කාලය යොදාගෙන විවෘත කිරීම ගණනාවක් දාගෙන තියෙනවා. දැන් අපි කියන්නේ මේක වැරදි නීති විරෝධී සදාචාර විරෝධී. මේ විවෘත කිරීම කරන්නේ මොනවද? මහජන මුදලින් හදපු පොඩි පොඩි දේවල් විවෘත කරනවා. එතකොට ඒ විවෘත කිරීම සඳහානේ ප්‍රචාරක රැලි බවට පත් කරගන්නවා. ඒ විවෘත කිරීම ජනාධිපති වෙනකොට මුළු දිස්ත්‍රික්කෙම කොඩි වැල්ලලා දිනනවා. දැන් එතකොට මැතිවරණයකදී නීතියට අනුව කොඩි දාන්න ඉඩකඩ අයිතිය තියෙන්නේ කොඩි දාන්න ඉඩකඩ තියෙන්නේ රැස්වීමක් තියෙනවා නම් ඒ රැස්වීම භූමිය කොඩි දාන්න පුළුවන්. ඒකත් රැස්වීම වුණාට පස්සේ ගලව ගන්න ඕන. අපිට තියෙන නීතිය එහෙම. හැබැයි දැන් මේ ජනාධිපතිවරයා හැමදාම හින්න නිසා දිනපතා මොකක් කරේ විරුද්ධ කිරීමක් කරන නිසා දිනපතාම දැන් මුළු දිස්ත්‍රික්කෙම කොඩි වැල් දාලා තියෙනවා. පොලිසිය එකට අත තියන්නේ. ජනාධිපතිවරයා විරුද්ධ කිරීමක් කරනකොට ඒකට අපේක්ෂක ටික ඔක්කොම එනවා තම තමන්ගේ පිරිසුත් ටිකක් අරගෙන. එතකොට ළඟම බස් ටික පාවිච්චි කරගන්න. එතකොට ඒක පෙළපාලියක් හදාගන්න නීති විරෝධී. එතකොට ජනාධිපතිවරයාගේ විරුද්ධ කිරීමට නීති විරෝධී පෙළපාලියක් හදාගන්න. ඒකට පොලිසියට තියන්න බෑ. අත තියන්න මේ අමාරුයි පොලිසියට. ඉතින් මේ විදිහට ගත්තොත් එහෙම දිගින් දිකටම ජනාධිපතිවරයා මැදිහත් වෙලා මේ විවෘත කිරීම කරමින් නීති නීති කඩ කිරීම කරනවා. දැන් මේ විවෘත කිරීම කියන්නේ මොනවද? ඇත්තම ගත්තොත් මේ විවෘත කිරීම කියන්නේ රටක ජනාධිපතිවරයෙක් යන්න ඕනේ නැති විවෘත කිරීම. වෙලාවකට ගත්තොත් එහෙම කනගාටුත් හිතෙනවා අපේ රටේ ජනාධිපතිට ගියේ කල කියලා. ඕගොල්ලන් ලියන්න පුළුවන්ද මන් දන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය ගත්තොත් එහෙම දැන් ওই විවෘත කරන ගත්තාම අපන්දක පහු දශක බණ්ඩාරවැල බස් නැවතුම් පොළ. බණ්ඩාරවැල කියලා කියන්නේ බදුල් දිස්ත්‍රික්කයේ විශාල නගරයක් නෙවෙයි සාමාන්‍ය නගරයක්. ඒ පොඩි නගරයක බස් නැවතුම් පොළ විවෘත කරන ජනාධිපති කෙනෙක් යනවා. ඊට පස්සේ බෝක්කු සමහර විවෘත කරනවා. මයංගනේ ගිහිල්ලා ලයිට් කණු හතක් විවෘත කරයි ජනාධිපති. ලයිට් කණු හතක් මයංගනේ ගිහිල්ලා. ඊළඟට අර පුංචි පාසල් වල විශාල පාසල් නෙවෙයි පොඩි පාසල් වල ගොඩනැගිලි හදලා ওই මහින්දෝදය විද්‍යාගාර හදලා ඒව විවෘත කර කර යනවා. සාමාන්‍යයෙන් ප්‍රාදේශීය මන්ත්‍රීවරයෙක් වැඩිමනොත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ගින් කරන්න ඕන වැඩේට දැන් ජනාධිපති බහින් සිද්ධ වෙලා තියෙනවා. එතකොට එතෙන්ට වැටීමම අපි හිතන්නේ ජනාධිපති වගේ පරාජයක්. එයා බහින්න ඕනේ නැතනකට බැහැලා තියෙනවා. එයා එතනට වැටලා තියෙනවා ගිනක් තියෙනවා අපි හිතනවා ජනාධිපතිතුමා එතනට බහින්න සිද්ධ වුණේ එකක් ඌවේ ජනතාවගේ ආණ්ඩු විරෝධයත් අනිත් පැත්තෙන් ජනතා විමුක්ති පෙරමුණ පහුගිය කාලේ අරගෙන ගිහපු මැතිවරණ ව්‍යාපාරයත් විසින් තමයි ජනාධිපතිට සිංහාසනයෙන් බැහැලා මහා පොළොට එන්න බල කරලා තියෙන්නේ. ඉතින් එහෙම ඇවිල්ලා දැන් මහජන මුදල් වලින් හදපු ගොඩනැගිලි විවෘත කරමින් ඒවා ප්‍රචාරක රැලි බවට ඡන්ද ප්‍රචාරක රැලි බවට පත් කරගමින් යනවා. අපි දකින්නේ ඒක ඊටම සදාචාර විරෝධී නීති උදිකාරක හැටියට. ඒකත් එක තමයි රත පෙළපාලි හදන එක නීති උදවැඩ කරන කරන්නේ. අපි දැන් දකින දේ තමයි ජනාධිපතිරා මැදිහත් වෙලා තවම හේ නිශ්චිත ලද්දොත් එහෙම නිදිෂ්ඨික දෙකේම මැතිවරණ ප්‍රචාරක රැලියක් තියලා නැහැ. මැතිවරණ ප්‍රචාරක රැලියක් ජනාධිපති තිබ්බේ නැහැ. තිබ්බේ මොනවද? එකක් පක්ෂ සමුළුව තිබ්බා. බදුල්ල. එතකොට කරේ මොකද්ද? ලංකාවෙන්ම සෙනගරන් ගියා බස් දාලා. බස්. ඒ කියන්නේ සෙනගට වඩා බස් හිට තිබුණා. රටේම බස් ටිකේ අරගෙන ගියා. බදුල්ල මේක කරගත්තා. එතකොට ඒ නිසා ඒ රැලිය කරගත්තේ රටෙන් සෙනග ඇදලා. ඊට පස්සේ දැන් ඉතුරුට කරන්නේ අර විවෘත කිරීම කරන්න. ඒ විවෘත කිරීම වලට බලහත්කාරයෙන් ගෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම බොහෝ පාසල් වල මම ඔබතුමාත් හොයාගන්න පුළුවන් පාසල් වල අර ගොඩනැගිල්ල විවෘත කරනකොට සියලුම ළමයින්ට අනිවාර්ය කරනවා දෙමාපිය සමග ඉන්න කියලා. ඒතකොට දරුවා ඉස්කෝලේ ගෙන ගන්නවා දරුවා බයයි ඉස්කෝලේකට නිසා දරුවෝ කියලා ගෙදර කාලේ ගාම දෙමාපිය අඩු ගානේ අම්මහර තාත්තර දෙනෙක් කෙනෙක්වත් යන්න ඕන. එතකොට බලහත්කාරයෙන් මිනිස්සු බැන බැන උදේ පාන්දර ගිහිල්ලා අර පෝලිං වල ඉඳලා ඊට පස්සේ කන්නත් නැ බොන්නත් නැ වතුර ටිකක්වත් නැ බලන් ඉඳලා ඉතින් යනවා සමහරට ජනාධිපති වෙලා අරක විරුද්ධ කරන කතාවක්වත් කරන්න නැතුව දැන් බණ්ඩාරවල සමහර පාසල් වලට ගිහිල්ලා විනාඩි 10යි ගත කරලා තියෙන්නේ කතාවක්වත් කරලා නැ අපව ගිහින් තියෙනවා. ඊළඟට ඒ විරුද්ධ කරන මේ බර කවුද දරන්නේ?
තමයි පාසල් වල විරුද්ධ කිරීම හදුවට පස්සේ උත්සවයක් හදන්න ඕනේ. ඒ උත්සවේ බර දරන්නේ පාසලෙන්. එතකොට ගුරුවරුටගේ මැදිහත් වෙලා දැන් කරන්න දෙයක් නැති නිසා දෙමාපියන්ගේ සල්ලි එකතු කරලා තමයි සංග්‍රහය දෙන්න අර සැලසිලි කරගන්න ඒවට කරන්නේ. දැන් සමහර පාසල් වල ජනාධිපති කෙනෙකුට කොඩියක් දීලා තුන ළමයින්ට වනන්න. ඒ කොඩිය රුපියල් 20ක් ළමයි ගේන්න ඕනේ. එතකොට අතේ සල්ලි වලින් ජනාධිපතිගේ කොඩිය වනන්න තමයි ළමයින්ට සිද්ධ වෙලා තියෙන්නේ. ඒ මට්ටමට මේ පහළට බැහැලා තියෙනවා. මේක ජනාධිපති කෙනෙකුට නෙවෙයි සාමාන්‍ය ගත්තම නිකන් අර අර හිරේ ගියපු තංගල් සභාවේ සභාපතිටවත් ගැලපෙන්නේ නැති මට්ටමේ හැසිරීමකට ජනාධිපතිට එන්න බල කරලා තිනෝ මේ මතුලා තියෙන අයහපත් දේශපාලන තත්ත්වය ඒගොල්ලන්ට. ඉතින් ඒ නිසා තමයි අපි කියන්නේ පැහැදිලිවම ආණ්ඩුව කොතරම් පම්පෝර ගැව්වත් දැනුත් ආණ්ඩුව පෙරදිලා ඉන්න මේ ඡන්දේ. දැනුත් ආණ්ඩුව වැටිලා ඉන්න මේ ඡන්දේ. ඒ නිසා ආණ්ඩුවට මේ ඡන්දය ඇතුලේ ධෛර්යය පේන නැහැ. දැන් මේ මොකක් කර කරලා ඡන්දේ කොහොම හරි දිනා ගන්න දරන අන්තිම උත්සාහය දරමින් ඉන්නේ. අපි දන්නවා ඒ උත්සාහය ඇතුලේ ආණ්ඩුව ඡන්ද කඩා ගන්නව මිස හදා ගන්න නැහැ කියලා. ඔය දෙමාපියන්ව ගැන රස්ති අඩු කරාට පස්සේ ඒක ඉවරලා යන හැම දෙමාපියම යන්නේ ආණ්ඩුවට දොස් කියමින් යන්නේ. ආණ්ඩුවේ නායකින්ගේ දෙමාපිය මතක් කරමින් තමයි යන්නේ. ඒ නිසා ඒක වාසිදායක වෙන්නේ නැහැ ඒගොල්ලන්ට. මේ විදිහට රාජ්‍ය බලය පාවිච්චි කිරීමක් කරනවා මේක වළක්වන කාටවත් පුළුවන් කමක් නැහැ. දැන් එතනින් අහගත්තොත් එහෙම දැන් රජයේ සේවකව ඡන්දය යොදා ගන්න එක. දැන් මීට කලින් මම හිතන්නේ සම්මාසල දන්නවා අපි මේ සම්බන්ධ දෙකින් දෙකටම හෙල් දරෝ ක්‍රීම් ක්ලාස් එක මැදිහත් වීමක් කරා. ආණ්ඩුව උත්සාහ කර පෞගිය 6 7 8 දවස්වල ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ උපාධිධාරීන් ටික ඔක්කොම අරගෙන ගිහිල්ලා සමීක්ෂණක මුවාවෙන් එතන ඡන්දෙට යොදව ගන්න. මේක අපි දැනුවත් කිරීම කරලා නතර වෙන්නේ නැතුව අපි ගියා මානවිකම් කොමිසමට. ඊට පස්සේ මානවිකම් කොමිසමේ මේ සම්බන්ධ වහම පරීක්ෂණයක් පවත්වලා ඒ පරීක්ෂණයේදී ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ නායකයන් එකඟ වුණා මේ සමීක්ෂණේ තියන්නේ නැහැ කියලා. මෙයා ගෙනියන්නේ නැහැ කියලා. ඊට පස්සේ කොමිසමේ නිලධාරී මාතෘත්වය කිව්වා මේක නිතරම යන්න එපා කියලා. මොකද මොකද කරගත්තේ? හොරෙන් ගෙනියන්න පුළුවන් ටික අරගෙන ගියා. ගිහිල්ලා ඒ තැන්වල තියලා කැනවසින් යවුවා. නමුත් ඒගොල්ලෝ මම හිතන්නේ දවස් දෙක තුනක් ආපහු හැරලා ඇවිල්ලා දැන් තියෙන්නේ. ඒක තමයි ගියේ හැම ගෙදරකින්ම කිසියම් විරෝධයක් තමයි එල්ලලා තියෙන්නේ. ඔය පිරිස් ගිහිල්ලා සමීක්ෂණයක් කරන්න කියලා අර ෆෝම් එක අරගෙන ගිහිල්ලා ගෙවල්ලෙන් අහලා තියෙන මොකද්ද? දැන් මේ ඔබට තියෙන අඩුපාඩු මොනවද කියලා. උඟ දෙනෙක් ගියා දැන්ද මතක් වුණේ කියලා. තේස එහෙම ප්‍රශ්න ආව ගොම අනිපතරල්ල එන්න තමයි සිද්ධ වෙලා තියෙන්නේ. නමුත් එහෙම යොදව ගන්න උත්සාහ කරා. දැනුත් යොදාගෙන මෙන් ඉන්නවා. සියලුම දේවල් සියලුම රාජ්‍ය ආයතන යොදාගෙන මෙන් ඉන්නේ. දැන් මේ අර අපිට හම්බෙච්ච මිනිහ උදාහරණයක් විතරක් ගන්න. ඒකද මේ තියෙන්නේ. මේ ශ්‍රී ලංකන්නයා ආයතනයේට අයිති වෑන් රථයක් මේ තියෙනවා. මේ වෑන් රථේ මෙතන තියෙන ශ්‍රී ලංකන්නයා එකේ අර සලකුණ මොකද අර මේ මොනරනේ මොනර පස්සේ දීබරේ වගේ කරලා තියෙන්නේ නේද? කලින් මොනරෙක් හිටියා පස්සේ දීබරේ වගේ කරා. එතන මොකක්ද සලකුණ තියෙන මොනර සලකුණ. ඒතකොට ඒකේ පිටිපස්සේ ගහලා තියෙනවා අංක 15. කාගේද මේ අංකේ? නේ ඥාති පුතාගේ අංකේ මේ ගහලා තියෙන්නේ. එතකොට මුළු කිසිම ලැජ්ජාවක් නැහැ. හිරිකිතක් නැහැ. බයක් නැහැ. දැන් අඩු ගානේ නම් මේක වහන් යන්න බැනේ. එහෙමත් නැහැ. බය නැතුව ලැජ්ජාවක් නැතුව ඉරිකිතක් නැතුව මේ රාජ්‍ය බලය පාවිච්චි කරන හැටි රජයේ සම්පත් පාවිච්චි කරන හැටි. ඉතින් මේ සම්බන්ධ කොච්චර කිව්වත් පොලිසියට කියනවා අපි කොමසත්තුමාට කියනවා ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ දැක්කේ නැහැ කියලා. ඒතු තමයි මොකද මේවා යද්දි පොලිසිය මහත්තුන්ගේ සිද්දලා තියෙන්නේ අහක බලාගෙන ඉන්න. බලලා මේකක් නැවතුත් එහෙම කෝට් එක තියලා ගෙදර යන්න වෙනවමයි. නැත්නම් එළිම ගුටි ගන්නත් වෙන ඕක යන මැරෙන්නේ. ඉතින් කොළඹින් මැරුව අරගෙන ගිහිල්ලා පිරිස් තරම් ගිහිල්ලා මේ විදිහට මේ සමස්ත රාජ්‍ය බලය පාවිච්චි කරලා මේ ඡන්දයක් කරා. එතකොට රජයේ සම්පත්වලට අමතරව රජයේ නිලධාරී පාවිච්චි කරනවා. දැන් මේකේ බරපතලම කාරණාවක් තියෙනවා. මොකද දැන් මේ මොහොතේදී අපිට ලැබිච්ච ආරංචි කීපයක් තියෙනවා. අපි කොමසස්තුමට මේක දුන්නා. එකක් තමයි දියතලාවේ අපි දන්නවා හමුදා කඳුළු සංකීර්ණයක් තියෙනවා. ඒකේ නාවික හමුදාවට අයිති හෝල් එක නාවික හමුදා සෙබළු ගණනාවක් ගැල්ල අවුරුදු සම්බන්ධව නතර කරන් ඉන්නවට තොරතුරක් තියෙනවා. එතකොට මේ බොහෝ වෙලට ගත්ත ඡන්දයන් දවස්වල මේ අය ඡන්දරි උදා ගන්න වෙන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව අපිට ඉතා පැහැදිලිම තොරතුරු තියෙන මොකද්ද? බදුල දිස්ත්‍රික්කයේ තරඟවදිනව සංධානයෙන් දෙනිපිටි කියලා මාත්‍යෙක් කියන හිටු මේජර්වරයෙක්. මේජර් දෙනිපිටි. ගෝඨ විරාජපක්ෂ මාත්‍යෙක් බොහොම හිත මිත්‍රයෙක්. ඒ මේජර් දෙනිපිටි එකේ ඡන්ද වැඩවලට සන්නද්ධ හමුදාවල හමුදාවේ සොල්දාදු පිරිසක් නිවවුරුදම් වල ගෙනත් තියෙනවා. එතකොට ඒගොල්ලෝ එහෙත් එක තමයි වැඩ කරමින් ඉන්නවා. එතකොට මේක මම මගේ ඇස් දෙකෙන් දැක්ක. මම ඊයේ හිටියේ බදුල්ලේ. එතකොට මම ඊයේ උදේ අපේ සතුරුත් එක්කෙන් බණ්ඩාර නගරේ පත්‍රිකා බෙදන්න ගියා. ඒ වෙලාවේ ඔය දෙනිපිටියේගේ කණ්ඩායම ආවා නගරයට. ඒගොල්ලෝ ලොකු වහනකට ගාවන්න අර හමුදා කණ්ඩායම රේස් පදින්න ගන්න බයිසිකල් වර්ගයක් තියෙන හමුදා. ට්‍රේල් බයිසිකල්.
සමහරවිට රෝද තුනේ බයිසිකල් වර්ගයක් උත් දිනු. මොන විදිහත් විවිධ බයිසිකල් ලැබිලා දැන් මේ නගර මැද්දේ සංදර්ශන පෙන්වනු. තනි රෝදෙන් යනවා, ඉස්සරහ රෝදෙන් යනවා, සද්දේ දාන් යනවා. ඉතින් පොලිසිය මහතුරු මේක නරඹමින් ඉන්නවා hinaවේ. ඒක පොලිසිය නරඹන්න බවට පත් කරලා දෙනි පිටේගේ නම සහිත ටී-ෂර්ට් ඇඳගත්තු මේ පිරිසක් එතන සංදර්ශන පෙන්වනවා. ඊට පස්සේ ආපහු හවස මම බදුල්ල පැත්තට යනකොට බදුල්ල පැත්තට මේ කණ්ඩායමෙන් ඉන්නවා. ඒ කණ්ඩායමට ආරක්ෂාව සහ පහසුකම් දෙමින් නිල ඇඳුම් ගනගත්තු හමුදා ට්‍රක් රථයක් යනවා. නිල ඇඳුම් පිටි හමුදා ට්‍රක් රථයක් ගමන් කරන එක ටිකක් නවත්තනවා. අරගලෝ සෙන්නුන එහෙම යනවා. ඉතින් මම ඒ වෙලෙම මැතිතුම් කොමසස්තුමාට දුරකථනයේ කතා කරා. එතුමත් හිටියේ ඌව පැත්තේ ගිහලා කතාලා මං කොහොමද මේ ප්‍රශ්නයක් තියෙනවා මේකට මැදිහත් වෙන්න කියලා. එතකොට එතුමත් කිව්වා එතුමරත් මේ ආරංචි ලැබිලා තියෙනවා මේ හමුදා කණ්ඩායමක් ඇවිත් තියෙනවා. වහාම මැදිහත් වෙන්නම් නියෝජ්‍ය පුස්පතුමාට කියන්නම් කියලා කිව්වා. මොකද අපි දන්නේ මොකද සිද්ධුනේ කියලා. ඉතින් මේ විදිහට දැන් සාමාන්‍ය රජසේවක නෙවෙයි යුද හමුදාසේ මේ සොල්දාදුවක් පවා කිසිම ලැජ්ජාවක් නැතුව කිසිම බාධාවක් නැතුව යොදව ගන්න මට්ටමට ආණ්ඩුව ඇටලා තිනවා. ඉතින් මේක අපි දකින්න ඉතාම බරපතල ප්‍රශ්නයක්. ඒ නිසා මේ ආණ්ඩුව මේ පලාස පජන්දට යුද හමුදා සොල්දාදුවත් යොදව ගන්න මට්ටමට වැටුණා නම් ඒ කියන්නේ ආණ්ඩුවේ ජයග්‍රහණ නෙවෙයි ආණ්ඩුවේ පරාජය. ඉතින් අනිත් පැත්තෙන් අපි බලධාරීන්ට බල කරන්නේ මේක පරද්දන්න බැරි ඇයි? දැන් අවසාන වශයෙන් මෙතන කොමසස් කාර්යාලයේදී තිබ්බ සාකච්ඡාවදී විශේෂයෙන් මේකේ සාකච්ඡාවදී පොලිසියෙන් ඇවිල්ලා පොලිස් පොත්තුමත් ඒ සාකච්ඡාවට ආවා. අපි පක්ෂෙන් ගියේ අපේ හඳුනනති සහෝදරයා. එතකොට ඒ සාකච්ඡාවදී පොලිස් පොත්තුමා පොරොන්දු වුණා මේන් පස්සේ මේ තත්ත්වය පාලනය කරනවා කියලා. පොලිසිය මැදිහත් වෙලා මේ නීති විරුද්ධව පාලනය කරනවා කියලා එකඟ වුණා. හැබැයි ඊට පස්සෙත් දැන් මොනරගල දිස්ත්‍රික්කයේ කාර්යාලය කැඩුවා. පහර දීම් කළා. මේක කෙලවරක් නැහැ. දැන් ඔය හමුදා පිරිස් ගැනලා මහපාරේ සංදර්ශන පෙන්නවා. නීති ඔක්කොම කඩනවා. පාරේ බැහැලා යන්න බෑ කෙනෙකුට. අර ඩිෆෙන්ඩර් මේ බිහිතිය මවලා තියෙනවා. අර එක්තරා කාලයක් අපේ රටේ තිබ්බා මේ පැජරෝ බිහිතියක් තිබ්බා. පැජරෝ උනේ කාලේ තිබ්බ පැජරෝ මාරයා. දැන් පැජරෝ මාරයා වෙනුවට එළ ඩිෆෙන්ඩර් මාරයා. දැන් ඩිෆෙන්ඩර් තමයි ඔක්කොම. ඒ ඩිෆෙන්ඩර් ඔක්කොම මේ අංක තියෙන වාහන ඔක්කොම WP. ඒ කියන්නේ බස්නාහරේ පළාතේ ලියාපදිංචි කරපු වාහන ඔක්කොම. සමහර ඒවා හුවන් බැමුකේද කියලා. මොකද ඒවා තියෙන්නේ හතු පාට අංක ගරාජ් නම්බර්. දැන් මේ ගරාජ් නම්බර් සහිත ඩිෆෙන්ඩර් මේක දුහුණුවදුන කියලා කොච්චර කිව්වත් කවුරක්වත් මේක බලධාරීන් දකින්නේ නැහැ. මේක අපිට විතරයි පේන්නේ. ඒගොල්ලෝ කියන්නේ දකින්නේ නැහැ කියලා. නමුත් ඇත්ත ගත්තොත් මේවා හැමතැනම දුහුණු.